Hi guys, අදත් අන්පැක් වීඩියෝ එකක් තමයි. මේක පොඩ්ඩක් විශේෂ අන්පැක් වීඩියෝ එකක්. මොකද මේ මම මේක තැන් කිහිපයකම හොයපු දෙයක්. මොකද මගේ එකේ මගේ සයිකලේ තිබ්බ මේ කෑල්ලක් මේක. ඒක හොයාගන්න හම්බුනේ නැහැ. ඒක නිසා මම try කරා කිහිප දෙනෙක් ඔය වැදගත් කියන සයිකල් ෂොප් කිහිපයකම මේක තිබ්බා ලොකු මුදලකට. කියන්නේ විශාල මුදලකට. ඒ කියන්නේ මේකේ තරම් වටින්නේ නෑ. කියන්නේ මේක වටින කෑලි තියෙනවා. නමුත් ඒගොල්ලෝ ගාව තිබ්බේ මේකමයි. මම මේක ගෙන ආපු ගාන කියලා වැඩක් නෑ. පොඩි එකක්. මේක ෂොක් එකේ රිමෝට් එක. ලොක් අවුට් ෂොක් එකේ රිමෝට් එක. මේක මම ගෙනාවේ මේක රුපියල් 1000ක් හරි ඔය වගේ ගාණක්. දැන් මාස දෙකකට කලින් වගේ මම මේක ඕඩර් කරේ. මේක ඒ අදාළ ෂොප් කිහිපයේම රුපියල් 3000යි රුපියල් 4500ටයි තමයි මේක තිබ්බේ. මේක මම ගෙනාවේ 1500කට වඩා අඩු මුදලකට. අන්න එහෙමයි ලංකාවේ වැදගත් කියලා හිතන ෂොප් වලට ගියාම වෙන වැඩේ. ජය වේවා.